චිත්තලපබ්බතයන් වෙන් මහවංශයේහි සඳහන් මේ සිතුල්පව්ව පුදබිමට පැමිණෙන ඕනෑම කෙනෙකුගේ සිත් තුළ ප්‍රබෝධය ප්‍රීතිය හා සැනසිල්ල චරිත වන්නේ නිරායාසයෙන්. අද අපි කියන්නේ සිතුල්පව්ව කියලා. සිත් ප්‍රිය කරන සිතේ ප්‍රසන්නතාවය ඇති වෙන කියන අර්ථ. මේ ස්ථානයේ ටිකක් ඇවිද්දායින් පස්සේ දී බව හොඳ හැටිම තේරුම් ගන්නට පුළුවන්කම තිබෙනවා. ඉක්මනින්ම චිත්ත සමාධිය ඇති කරගන්න පුළුවන් විදිහේ ශ්‍රේෂ්ඨ පුණ්‍ය භූමියක්. ලක්දිවට බුදුදහම ගෙනා මුල් අවදී පටන්ම විදර්ශනා වඩන භික්ෂුන් වහන්සේලාද විදර්ශනා ඉගෙනුම ලබන නවක භික්ෂුන් වහන්සේලා හා මාර්ගඵල ලැබූ ආර්යයන් වහන්සේලාගෙන්ද හිස් නොවූ මහානුභාව සම්පන්න පුදබිමකි මේ ඓතිහාසික සිතුල්පව්ව රජමහා විහාරය. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.